ශුබ දවසක් වේවා ප්‍රිය ආසන්නෙනි. මේ පාස්ටර් නෙවිල් දිනපතා ඔබ වෙත ගෙන එන හාස්කමේ වචනයයි. අද පෙබරවාරි මාසයේ 18 වෙනිදා. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උතුම් වූ නාමයෙන් මම ඔබට පළමුව ආශිර ගෙන එනවා. ප්‍රියදරු දරුවනි, අද ජීවනයේ කෑම ගලාති පොතේ දෙවන පරිච්ඡේදයේ 20 වෙනි වගන්තිය අපි මෙනෙහි කරන්න යන්නේ. අපේ තේමාව නැවත ඉපදුණු ජීවිතය. ඒ නැවත ඉපදුණු ජීවිතය අපි කොයි විදිහට ජීවත් වෙන්න ඕන, මොනවද අපිට තියෙන ප්‍රයෝජන ගැන තමයි අපි මෙනෙහි කරන්නේ. බයිබලේ කියනවා, මම ක්‍රිස්තුස් වහන්සේ සමග ඇන ගසනු ලැබ සිටිමි. මෙන්න ලොකුම සත්‍යතාවය, අපි තේරුම් ගන්න ඕන සත්‍යතාවය. අපි මේ අවුරුදු ගණන් වල අපි ඉපදුනාට ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ කුරුසයට ගිය අවුරුදු 1000කට ඉස්සෙල්ලා, නමුත් අපි තේරුම් ගන්න ඕන මම ක්‍රිස්තුස් වහන්සේ සමග ඇන ගසනු ලැබ සිටිමි කියලා. මගේ මේ අලුත් ජීවිතයට ඇතුල් වෙන්න නම් මගේ පරණ ජීවිතයට මම ඇන ගසන්න ඕන. ඉතින් රෝම 6 මේක ගැන ඉතාමත්ම හොඳ පැහැදිලි කිරීමක් කරනවා. අපි ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ හා සමග කුරුසපත් වෙනවා, අපි උන්වහන්සේ හා සමග මැරෙනවා, උන්වහන්සේ හා සමග තැන්පත් වීම ලැබෙනවා, උන්වහන්සේ හා සමග නැගිටිනවා කියලා අපිට රෝම 6 කියා දෙනවා. ඉතින් බයිබලයේ අපිට මේ වෙලාවේ කියන්නේ එසේ වී නමුත් මම ජීවත් වෙනවා. ඉතින් මම කුරුසපත් වුණා ජේසුස් ක්‍රිස්තුස් වහන්සේත් එක්ක. හැබැයි මම ජීවත් වෙනවා. මම ජීවත් වෙනවා. නමුත් තවත් මානව ක්‍රිස්තුස් වහන්සේ මා තුළ ජීවත් වෙනවා. ඉතින් මම නෙමෙයි ජීවත් වෙන්නේ. නැත්නම් පරණ මම නෙමෙයි ජීවත් වෙන්නේ. දැන් මම ජීවත් වෙන්නේ ක්‍රිස්තුස් වහන්සේ තමයි මා තුළ ජීවත් වෙන්නේ. ක්‍රිස්තුස් වහන්සේගේ ස්වභාවය තමයි මනුස්සයන්ට දකින්න පුළුවන් වෙන්නේ. ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රේමය තමයි දකින්න පුළුවන් වෙන්නේ. ක්‍රිස්තුස් වහන්සේගේ ක්‍රියාව තමයි දකින්න පුළුවන් වෙන්නේ. ක්‍රිස්තුස් වහන්සේගේ ආලෙපය තමයි දකින්න පුළුවන් වෙන්නේ. බවද මා දැන් මාංශයේ ජීවත් වෙන ජීවිතය මට ප්‍රේම කළා වූ, මා උදෙසා තමන්ම පාවා දුන්නා වූ දෙවියන් වහන්සේගේ පුත්‍රයන්න් කෙරෙහි ඇදහිල්ලෙන් ජීවත් වෙනවා. අන්න ඒ විදිහටයි නැවත ඉපදුණු කෙනා ජීවත් වෙන්න යන්නේ. මාංශයෙන් ජීවත් වෙන මේ ජීවිතය කවුරු වෙනුවෙන්ද ජීවත් වෙන්න යන්නේ? මට ප්‍රේම කළා වූ, නැත්නම් මා උදෙසාම තමන්ම පාවා දුන්නා වූ දෙවියන් වහන්සේගේ පුත්‍රයන්න් වහන්සේ කෙරෙහි ඇදහිල්ලෙන් තමයි එයා ජීවත් වෙන්නට ඕන. පරණ මනුස්සයා පාව ගියා. කොහොමද පාව ගියේ? මෙන්න මේ විදිහට ක්‍රිස්තුස් වහන්සේ හා සමග අපි කුරුසපත් කරනු ලැබුව නිසා. සේවි නමුත් මම ජීවත් වෙනවා. හරි, මම ජීවත් වෙනවා. මොකද මම දැන් ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ දෙවියන් වහන්සේගේම ස්වභාවයෙන් ඉපදිච්ච දේව දරුවෙක් නිසා මං අන්න ඒ ස්වභාවයෙන් දැන් මං ඉපදිලා කටයුතු කරන්නේ. එතකොට උන්වහන්සේ මගේ ස්ථානය ගත්තා. මමත් උන්වහන්සේ හා සමග කුරුසපත් වුණා. දේව ආශිර්වාදයෙන් පිරි සුබ දවසක් වේවා කියා මා ඔබට ආශිර්වාද ගෙනෙනවා. ඔබ කවුරුණත් කමක් නැහැ. දෙවියන් වහන්සේ ඔබට ප්‍රේම කරනවා. ආමේන්.